සුබ සන්ධ්‍යාවක් ඔබ ITN ප්‍රධාන ප්‍රවෘත්ති සමගින් මම සහන් උඩුව විදාන මම නිශාදි ගුණවර්ධන ප්‍රථමයෙන් අවධානය ප්‍රවෘත්ති සිරස්තල වෙත විහාරස්ථාන 75කට ජනපති අතින් පූජා ඔප්පු විදායකයේ අවසි ක්‍රීමට අගමැති දැඩි අධිටනක අපි විදායක ජනාධිපතිකමත් ඊළඟ කාලය තුලදී අහෝසි කරන්න පුළුවන් තරම් විගහට ඒ වැඩ කටයුත්තේ අපි යෙදෙන්න ඕනේ වරාය පිවිසුම් ගුවන් මාර්ග ව්‍යාපෘතිය ආරම්භයි නියෝජ්‍යමති තෙවරක් පෙරුම රක්ෂිත බන්ධනාගාරයේද වසරකට ලක්ෂ 8ක් සියදිවි විනාශා ගනි දිවයිනපුරා විහාරස්ථාන 75ක් වෙත පූජා උප පිළිගැන්වීම ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මැතිතුමාගේ ප්‍රධානත්වයෙන් අද සිදු කෙරුණා. ඒ ජනාධිපති මන්දිරයේදී බුද්ධ ශාසනයේ චිරස්ථිතිය සහතික කිරීමේ අරමුණ ඇතුව දෙවිනපුරා විහාරස්ථාන වෙත පූජා උප පිරිනැමීම සිදු කෙරුණේ ඉඩම් දීමාපත්‍ර හා බලපත්‍ර දසලක්ෂයක් ලබා දීමේ ජාතික වැඩසටහනට සමගාමීවයි. ඒ අනුව දිවයිනේ සියලු විහාරස්ථාන සඳහා පූජා උප ලබා දීමේ වැඩපිළිවෙල මෙවැනි විට ක්‍රියාත්මක කර තිබෙනවා. දිවිනපුරා රජයේ ඉඩම්වල පිහිටි විහාරස්ථානවලට අදාළ පූජා ඔප්පු 335ක් 2015 වසරේ සිට මේ දක්වා සංඝ සතු කොට පූජා කර තිබෙනවා. තවත් විහාරස්ථාන 700ක් වෙනුවෙන් පූජා ඔප්පු මෙවන විට සකස් කර අවසන්. විහාරස්ථාන 75ක් විත පූජා ඔප්පු පිළිගැන්වීමේ අවස්ථාවට මල්වතු පාර්ශවයේ අනුනායක පූජ්‍ය දිමුල් කුඹුරේ විමලධම්ම ස්වාමින් වහන්සේ ප්‍රමුඛ මහා සංඝ රත්නයෙක්ව සිටියා. මේ අතර සිරගත වූවන්ගේ සුබ සාධනීය අරමුණු කර ගනිමින් සෑම වසරකම සැප්තැම්බර් 12 වනදාට යෙදෙන ජාතික සිරකරු දිනයට සමගාමීව ක්‍රියාත්මක කරන කොඩිසතියේ පළමු කොටිය ජනාධිපතිතුමා වෙත පැලඳවීම අද පෙරවරුවේ සිදු කෙරුණා. මෙමගින් ලැබෙන අරමුදල් මගින් සිරකරුවන්ගේ සෞඛ්‍ය හා සනීප ආරක්ෂක පහසුකම් වැඩි දියුණු කිරීම ඇතුළු ප්‍රජා සත්කාරක සේවාවන් රැසක් දියත් කෙරෙනවා. කොළඹ නගරයේ මාර්ග තදබදයට විසඳුමක් ලෙස කුළුණු මත ඉදිකෙරෙන වරාය පිවිසුම් ගුවන් මාර්ග ව්‍යාපෘතිය අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් ආරම්භ කෙරුණා. හදවත් යාකිරින රන්මාබත් වැඩසටහන යටතේ ඉඟුරුකඩේ හන්දියේ සිට ගාලු මෝදර දක්වා කිලෝමීටර 5කට අධික දුරකින් යුක්තව මාර්ගයේ ඉදිකරනවා. ශ්‍රී ලංකාවේ කුළුණු මතින් ඉදිවන ප්‍රථම අධිවේගී මාර්ගය ලෙස ඉතිහාසයට එක්වන වරාය පිවිසුම් මාර්ග ව්‍යාපෘතිය වසර 3කින් අවසන් කිරීමට නියමිතයි. මෙම මාර්ග ව්‍යාපෘතිය ආසියා සංවර්ධන බැංකුවේ ආයෝජන මත සිදු කෙරෙනවා. වැය කෙරෙන මුදල රුපියල් බිලියන 28ක්. මෙහි දෙවන අදියර යටතේ ඔරුකොඩවත්තේ සිට රාජකීය දක්වා කුළුණු මත අධිවේගී මාර්ගයක් ඉදිකිරීමට සැලසුම් කර තිබෙනවා. වරාය පිවිසුම් ගුවන් මාර්ග ව්‍යාපෘතියේ ඉදිකිරීම ආරම්භ කෙරුණේ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන්. ව්‍යාපෘතියට අදාළ සමාගම හා මාර්ග සංවර්ධන අධිකාරිය අතර ගිවිසුමට අස්සන් තැබීමද මෙහිදී සිදු කෙරුණා. උත්සව සභාව ඇමතු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා කියා සිටියේ අලුත් ආර්ථිකයක් වෙත රට යොමු කළ යුතු බවයි. සුද්ධන් ඇතිකරු මාර්ග පද්ධතියට පස්සේ අපි තමයි අලුත් මාර්ග පද්ධතියක් ඇති කරලා තියෙන්නේ. එදා ගාලුපාරත් වරායත් ඇති කර මේකෙන් තමයි අපි සතවර්ෂ දෙකක් විතර අපේ මාර්ග පද්ධතියේ මූලික ආරම්භයට සැලකුවේ. ඒත් ඒක වෙනස් කරන්න තමයි දැන් අපි ක්‍රියාත්මක කරන්නේ. දකුණු අධිවේග මාර්ගය යෝජනා කර 1992 කොළඹ නුවර අධිවේග මාර්ගයත් කොළඹ නාග වටරවුම මාර්ගයත් මුලින්ම යෝජනා කරේ 2003. මෙන්න මේ වැඩසටහන් සමග තමයි අපි ඉදිරියට ගියේ. මේ ආණ්ඩුව බලයට ආවෙන් පස්සේ අපි තීරණය කරා ඇත්ත වශයෙන්ම මේ නවීන මාර්ග පද්ධතිය අපි ශීඝ්‍රයෙන් සකස් කර යුතුයි කියලා. මේ කරන වැඩ ගැන චෝදනාව වැඩ නොකරන එක නෙමෙයි. මං හිතන්නේ ශීඝ්‍රයෙන් වැඩ කරන එක ඒත් ඒ ගැන කතා නොකරන එක. නම් අලුත් කොළඹ නගරයක් අලුත් මාර්ග පද්ධතියක් ඇති කරන්නේ අලුත් ආර්ථිකයක් එක්ක. මැතිඅමිතිවරුන් කිහිප දෙනෙකු මෙම අවස්ථාවට සහභාගී වුණා. කරපු වැඩ ප්‍රමාණය ඇත්තටම අගමැතිතුමා කිව්වා වගේ අපි අඩුවෙන් කතා කරපු නිසා ජනතාව දන්නේ. ඒත් විශාල වැඩ කොටසක් කෙරලා තියෙනවා. නැගෙනහිර පර්යන්තය 20 දෙසැම්බර් වෙනකොට අපිට පුළුවන් වෙනවා එතන වැඩ කටයුතු ආරම්භ කරන්න. ඉතින් මේ හැම දෙයක්ම කරන්න අපි නිවැරදි තීන්දුව අරන් විනිවිද පේන ආකාරයේ තීන්දුව අරන්
ඉදිරියට යනවා කියන විශ්වාසය මම මේ අවස්ථාවේ ඔබ සියලු දෙනාට ලබා දෙනවා මේ වරාය නගරය සහ මේ කොළඹ ප්‍රදේශයේ ප්‍රධාන බහුවිධ ප්‍රවාහන මධ්‍යස්ථානය පිටකොටුවේ ඉදිකිරීම කටයුතු ලබන වසරේ මුල භාගයේ අපි ආරම්භ කරනවා මැනින් වෙළඳ පොලේ කටයුතු දැන් නිමා වෙමින් තියෙන්නේ අපි බලාපොරොත්තු වෙනවා මේ අධිවේගී මාර්ග පද්ධතිය ගුවන් තොටුපළට ගියාට පස්සේ නව ගුවන් නගරයක් ඉදිකරන ඒකල ප්‍රදේශයේ අක්කර 85ක නව ගුවන් නගරයක් ඉදිකරන අපි බලාපොරොත්තු අපේ ගුවන් තොටුපළත් වරායත් වරාය නගරයත් කොළඹ ව්‍යාපාරික දිස්ත්‍රික්කයත් යාකරන මේ කොරිඩෝව ඉතාමත්ම වැදගත් බලගතු ආර්ථික කොරිඩෝවක් බවට නුදුරු කාලයේදීම පත්කිරීම සඳහා අවශ්‍ය කරන වැඩ කටයුතු අපි දියත් කළ තිබෙන බව සතුටින් මතක් කරනවා. එම තව දින කිහිප දකුණු අධිවේගී මාර්ග දීර්ඝ කිරීමේ ව්‍යාපෘතිය විවෘතකරන ඔබතුමාගේ කාලයේ 2015 ආරම්භ කරන ඒක විවෘතකරන අපි සූදානම් කරනවා. ඔබතුමාගේ කාලයේ ආරම්භ කරපු පිටටට වටරවුම් පාර තුන්වෙනි අදීරය සම්පූර්ණ කරමින් ඒ කියන්නේ මත්තලෙන් ඇවිල්ලා කොට්ටාවට අධිවේගී මාර්ගෙන් ඇවිල්ලා කොට්ටාවේ සිට පිටටට වටරවුම් පාරෙන් කොළඹ නගරයට එන්න නැතුව ඇවිල්ලා කෙරවලපිටිය කඩවතෙන් ඇවිල්ලා කටුනායක අධිවේගී මාර්ගයට යන්න පුළුවන් හැකියාව හෙට අනිද්දා නොවැම්බර් මාසයේ වෙනකොට අපි සකස් කරලා දෙනවා ඔබතුමාගේ සුරතින් ඒකත් විවෘත කරන්න. විධායක ජනාධිපති දුහරේ අහෝසි කිරීමට මෙන්ම වාර්ගික ගැටලුව සඳහා දේශපාලන විසඳුමක් ලබා දෙන බවට වූ පොරොන්දුව නිසැකයෙන්ම ඉටු කරන බව අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා පවසනවා. ඒ සඳහා බහුතර බලයක් සහිත ආණ්ඩුවක් පිහිටුවීමට ජනතා වරම අපේක්ෂා කරන බවයි අග්‍රාමාත්‍යවරයා කියා සිටින්නේ. භාෂා පුහුණුකරුවන් බඳවා ගැනීමේ ජාතික වැඩසටහන යටතේ සිංහල දෙමළ හා ඉංග්‍රීසි භාෂා ඉගැන්වීමට සුදුසුකම් ඇති අයගේ පුහුණුව සඳහා කැඳවීම් ලිපි ප්‍රදානය කිරීමේ උත්සවයට සහභාගී වෙමින් අග්‍රාමාත්‍යවරයා මේ බව කියා සිටියා. සුදුසුකම් සපිරු 1200 දෙනෙකු වෙත කැඳවීම් ලිපි මෙහිදී ප්‍රදානය කෙරුණා. 2014-2015 කාලේ ලබා දුන් පොරොන්දු වලින් බොහොමයක් මේ වන විට ඉටු කර ඇති බවද අග්‍රාමාත්‍යවරයා ප්‍රකාශ කළා. 2015 වරමක් අරගත්තේ මේ රටේ විවිධ ජනකොටස් එක්සත් කරන්න හැම එක්කෙනාම පිළිගන්න ශ්‍රී ලාංකේය අනන්‍යතාවයක් ඒ මතම පදනම් කරගෙන ඉදිරියට යන්න. අපි මේ ආණ්ඩුව හැදුවෙන් පස්සේ නිදහස් දිනේ අපි කිව්වා ජාතික ගීය සිංහලෙන් පමණක් නෙමෙයි දෙමළෙන්ුත් කියන්න පුළුවන් කියලා. සමහරු කිව්වා මේ රට පාවල්ලා දෙනවා මේක හරියට හැසිරුනේ කොටින්ට මේ රට බාර දුන්නා වගේ. ඒත් මම දන්නවා DSA නෑ කැමතිතුමා මේ ජාතික ගීය සිංහලෙන් අරගත්තාම කිව්වා මේක දෙමළෙන්ුත් පරිවර්තනය කරන්න කියලා. අන්තිමට මොකද කිව්වේ සිංහලෙන් කිව්වත් දෙමළෙන් කිව්වත් එකයි නේ කියන්නේ. එකමවකගේ දරුවෝ කියලා සිංහලෙන් හරි දෙමළෙන් කිව්වම අන්තිමට අපේ ශ්‍රී ලාංකේය අනන්‍යතාවය ඒ වගේම ශක්තිමත් වෙනවා. අපි තවත් පොරොන්දුක් වුණා. ඒ පොරොන්දුව තමයි එකක් දේශපාලන විසඳුමක් ලබා ගන්න. අපි බොහෝ දුරට මේක ව්‍යවස්ථා සම්පාදක සභාවේදී සාකච්ඡා කළා තියෙනවා. අපි එතනින් ඉදිරියට යන්න පුළුවන්. ඒ වගේම අපි එකඟ වුණා විධායක ජනාධිපති ක්‍රමය නැති කරන්න. අපි එතෙන්ටත් කැප වෙලා තියෙනවා. පක්ෂයක් හැටියට විධායක ජනාධිපතිකම ඇති කරා. මම එතන හිටපු එක සමාජිකයෙක්. අපි 2015 පොදු සම්දානයකට පැමිණියේ විධායක ජනාධිපතිකම අහෝසි කරන්න. ඒත් පාර්ලිමේන්තුවේ 3/2ක්වත් නැමේ බහුතරයක් නැහැ. අපි ආණ්ඩුව ගෙනිච්චා. ඒ 3/2 ලබා ගැනීම අසාර්ථක වුණා. අපි ඒ කාර්යයත් අමතක කරන එක හොඳ නැහැ. අපි මතක තියාගන්න ඕනේ අපි විධායක ජනාධිපති ඊළඟ කාලය තුලදී අහෝසි කරන්න පුළුවන් තරම් විගහට ඒ වැඩ කටයුත්තේ අපි යෙදෙන්න ඕනේ. අපි දේශපාලන වශයෙන් කරපු ප්‍රකාශ 2014-2015 ඒකෙන් කොටසක් සාර්ථක වෙලා තියෙනවා. ඉතිරි කොටස ගෙනියන්න සියලු දෙනාම ආපහු වරමක් ඉල්ලනවා කියලා කියන්න කැමතියි. නියෝජ්‍ය අමාත්‍ය පාලිත තෙවරපිරිම මහතා ඇතුළු 5 දෙනෙකු ලබන 16 වනදාතේක රක්ෂිත බන්ධනාගාර ගත කෙරුණා. ඒ සමග අධිකරණ පුවත් කිහිපයක් දැන් අධිකරණ නියෝග කඩකරමින් පෞද්ගලික ඉඩමක මෘත ශරීරයක් භූමිදාන කිරීම ඔවුන්ට එරෙහි චෝදනාවයි. අධිකරණය තහනම් නියෝගයක් නිකුත් කර තිබියදී පසුගිය අගෝස්තු මස 19 වනදා අදාළ මෘත ශරීරය භූමිදාන කළ බවට තෙවරපිරුම මහතා ඇතුළු 5 දෙනෙකුට චෝදනා එල්ල වී තිබුණා. තෙබුවන පොලිසිය අධිකරණයට කරුණු ඉදිරිපත් කිරීමෙන් පසු ඔවුන් අත්අඩංගුවට ගන්නා ලෙස අධිකරණය නියෝගයක්ද නිකුත් කර තිබුණා. ඒ අනුව ඔවුන් අද අධිකරණයට ඉදිරිපත් වීමෙන් අනතුරුවයි රක්ෂිත බන්ධනාගාරගත කෙරුණේ.
एवंगार्ड सभापति निशांक सेनाधिपति अतुलु वित्तिकरवान दहतुं दिनकुरे एरहिव नीतिपतिवर्या अधिचोदना गोनुकरति बिनवा गालुवाराय आसन्ने पाविन अविगबडावा पवत्वागेन गिय बवटाई ओंट चोदना एल्लवी एत्ते मेम क्रियाव देशीय हा जातंतर वशयेन देडी कलंबीमट तुडदी तिबू हेयिन जूरी सभावक नोमतिव ए विभाग किरीम सुदुसु बवट नीतिपतिवर्या इल्ला तिबुना ए पिलिगत अगविनिसुरवर्या मेम नडुव विभागेट त्रिपुद्गल विनिसुरु मडुलाक नम कर तिबेनवा අධිකරණයට අපහාස කිරීම සම්බන්ධයෙන් සිරදඩුවම් ලබා සිටි පූජ්‍ය ගලගොඩත්තේ ඥානසාර හිමියන්ට පොදු සමාව ලබා දී නිදහස් කිරීම ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට පටහැනි බවට ප්‍රකාශ කරන මෙන් ඉල්ලා ගොනු කළ පෙත්සම් දෙකක් සලකා බැලීමට ශ්‍රේෂ්ඨාධිකරණය දින නියම කළා ඒ දෙසැම්බර් 5 වනදාටයි සන්ධ්‍යා එක්නැලිගොඩ හා විකල්ප ප්‍රතිපත්ති කේන්ද්‍රය එම පෙත්සම් ගොනු කර තිබුණා श्रीलंका रूपोहिणी संस्थाव आरक्षक अमात्यांशेट पवरा गणीम संबंधेन जनमाद्य अमात्य रुवन विजयवर्धन महता जनाधिपति वरया वेत लिपियक यौमीन करुणु किहिपियक पिलिबंदव अवधाने यमु करते बेनवा श्रीलंका रूपोहिणी संस्थाव आरक्षक अमात्यांशेट पवरा गणीमे गेसेट निवेदनीय ईए निकुत केरुणा රට දරුණු යුද්ධයකට මැදිව තිබුණු අවස්ථාවකදී පවා ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථාව ආරක්ෂක අමාත්‍යාංශය යටතට පත් කර නොගත් බවයි අමාත්‍යවරයා ජනාධිපතිවරයා වෙත යොමු කළ ලිපියෙන් පෙන්වා දී ඇත්තේ අතිවිශේෂ ගැසට් නිවේදනයේ නිකුත් කිරීමට පෙර විෂය භාර අමාත්‍යවරයා වන තමන්ව දැනුවත් කිරීමට කටයුතු නොකිරීම සම්බන්ධයෙන් අතිශය කනගාටුවට පත්වන බවද එම ලිපියෙන් අමාත්‍යවරයා පෙන්වා දී තිබෙනවා මේ අතර ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථාව පාඩු ලබන ආයතනයක් බවත් එය පවත්වාගෙන යාම සඳහා මහ භාණ්ඩ කාර්ය මාසිකව කෝටි 4ක පමණ මුදලක් වේදම් කරන බවට අමාත්‍යවරයා ස්වෙට්විටර් ගිණුමේ සඳහන් කර තිබුණා මාස ගණනාවක් තිස්සේ ශ්‍රී ලංකා රූපවාහිනියේ පරිපාලනය කළමනාකරණය කිරීමට උත්සාහ දරුවද එය අසාර්ථක වූ බවයි රුවන් විජේවර්ධන අමාත්‍යවරයා සිය ට්විටර් පණිවුඩය මගින් පෙන්වා දී ඇත්තේ මේ අතර අද පැවති කැබිනට් මණ්ඩල රැස්වීමේ නනතුරුව ජාතික රූපවාහිනිය ආරක්ෂක අමාත්‍යාංශයට පවරා ගැනීම පිළිබඳව මාධ්‍යවේදීන් යොමු කළ පැනයකට පිළිතුරු දුන් අවත්‍ය ගාමිණී ජයවික්‍රම පෙරේරා මහතා දන්නේ මම ඒකන අදහසක් කියන්නේක මොකද්ද කියලා රුවන් විජේවර්ධන අපි දැනගන්න ඕන. එතන මොකක් හරි මොකද සභාපතිනියගේ තිබුණ ප්‍රශ්නයක්. එතන ගෙනියන්න මුදල් ආර්ථික ප්‍රශ්නකුත් තියෙන අර්බුදයක්. ලොකු අර්බුදයක්. ඉතින් ඒක නිසා ඒක තුල ජනතමයි අනියෝජ්‍ය ජනතමයි කතා කරලා ක්‍රියා කරනවද කියලා මම දන්නේ නැහැ ඒක. ශ්‍රී ලංකා නිදහස් පක්ෂ මහලිකම් දයාසිරි ජයසේකර මහතාද අද පැවති මාධ්‍ය හමුවකදී මේ සම්බන්ධයෙන් අදහස් පළ කර සිටියා. ශ්‍රීලංකා රූපවාහිනී සංස්ථාව පාඩු ලබන තත්ත්වයට පත් වෙලා තිබෙනවා මිලියන 40ක විතර ප්‍රමාණයක් අවුරුද්දකට මාසයකට දෙන ප්‍රමාණය ලැබුණයි කියලා නමුත් මේ ප්‍රමාණය ලැබිලා නැහැ මේ වෙනකොටත් තියෙන ප්‍රශ්නේ ඒකයි. එතුමා අමාත්‍යතුමා විදිහට මේ ක්‍රියාදාමය නොදැනීම පිළිබඳව අපි කනගාටු වෙනවා. මොකද තවම මහ භාණ්ඩාගාරයෙන් සතපහක මුදලක්වත් හම්බෙලා නැහැ මේ රුපියල් මිලියන 40 ලබා දුන්නයි කියලා කිව්වා. ඒක තමයි अनावश्य प्रश्न गणना प्रश्न पत्को सेवक मंडल विशाल कारण सलका रूपायणी अनागत प्रयत्म अस्तावर नति अति जनाधि रूपायणी विशेष එක්සත් ජාතික පක්ෂ නායක අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා හා නියෝජ්‍ය නායක අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා අතර විශේෂ සාකච්ඡාවක් අද රාත්‍රියේ පැවැත්වීමට නියමිතයි. අරලියගහ මන්දිරයේදී එය පැවැත්වෙන බවයි නියෝජ්‍ය අමාත්‍ය නලින් බණ්ඩාර මහතා අද පැවතී මාධ්‍ය හමුවකදී කියා සිටියේ. සජිත් ප්‍රේමදාස මැතිතුමත් ගරු අගමැතිතුමත් මුණ ගැසෙනවා. අපි තාම සුබවාදී විදියට මේ කටයුත්ත අවසන් කරන්න පුළුවන් වේ කියලා විශ්වාස කරනවා. අද රාත්‍රියේ මම හිතන්නේ 9ට විතර අරලියගහ මන්දිරයේ තමයි හමු වෙන්නේ. ඔබතුමා හිතනවාද අද මේ ප්‍රශ්නේ නිරාකරණය කරන්න හම්බ වෙයි කියලා? අව අපිට දැඩි විශ්වාසයක් තියෙනවා ගරු අගමැතිතුමා. එතුමා බොහොම අත්දැකීම් තියෙන, පළපුරුදු තියෙන, ඒ වගේම හොඳ දේශපාලන ඥානයක් තියෙන කෙනෙක් විදියට එතුමා මේ වැඩේ හරි විදියට කරයි කියලා අපිට දැඩි විශ්වාසයක් තියෙනවා. දැන් අද 10 එතකොට දැන් කොමිසමට බලය හම්බෙලා තියෙනවා. දැන් ඊයේ රාත්‍රියේ සිට ඕනම වෙලාවක ජනාධිපති තීරණයක් කැඳවීම සඳහා දැන් ඔබතුමාලගේ පක්ෂයේ විදිහට මේ තීරණය අද හම්බ වෙයි කියලා අනිවාර්යයෙන්ම විශ්වාසයි.
අපි මේ සතිය ඇතුළත මේ ප්‍රශ්නේ විවර කර ගන්නවා මොකද අපි පක්ෂයක් ඉදිරි ඉස්සලාම් තීන්දුව ගන්න ඕන ඊට පස්සේ එක්සත් ජාතික පෙරමුණේ අනෙකුත් පක්ෂවලට අපගේ එක්සත් ජාතික පක්ෂයේ මතය ඉදිරිපත් කළා ඒ අනුමැතිය ගන්න ඕන ඉතින් මම විශ්වාස කරනවා ඉදිරි සතිය ඇතුළත මේ කටයුතු අවසන් කර ගන්න පුළුවන් වෙයි කියලා පක්ෂයේ තීන්දුවට කවුරුත් යටයි සියලු දෙනාම පක්ෂයේ තීන්දුව කරාට පස්සේ තීන්දුවත් එක්ක එකතු වෙලා වැඩ කරයි පක්ෂයේ තියෙන ප්‍රජාතන්ත්‍රවාදී වැඩපිළිවෙල යටතේ ඔයිට කලනුත් ඒ වගේ නම් දෙක තුන යෝජනා වෙච්ච අවස්ථා තියෙනවා අපි බහුතරයේ කැමැත්තට අපේක්ෂකෙක් තොර ගන්නවා ඒ බහුතරයේ කැමැත්ත ඉදිරිපත් කරන අපේක්ෂකත් එක්ක අපි සියලු දෙනා මේක කරලා වැඩ කරනවා. ඔබතුමා හිතනවා අද රාත්‍රියේ මේක සම්පූර්ණ විසඳන්න හම්බ වෙනවා කියලා. මම විශ්වාස කරන්නේ නැහැ. ඉතින් අද දවසේ මම මේක ඉවර කර ගන්න ඕන කියලා. නමුත් අද සාධනීය සාකච්ඡාවක් සිදු වෙයි. ඒ සාකච්ඡාවෙන් පස්සේ තව සාකච්ඡා කරන්න වෙයි. සමහර විට දින 52ක ආණ්ඩු කාලය තුල සිදු වූ ක්‍රියාකාරකම් හේතුවෙන් ජනතාව තුළ දැඩි අසහනකාරී තත්ත්වයක් ඇති වූ බව ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මහලේකම් පාර්ලිමේන්තු මන්ත්‍රී දයාසිරි ජයසේකර මහතා පවසනවා. පක්ෂ මූලස්ථානයේ අද පැවති මාධ්‍ය හමුවකට එක් වෙමින් මහලේකම්වරයා මේ බව කියා සිටියා. අපි හොරගමට මංකොල්ල කෑමට ජාතික දීපල කොල්ල කෑමට විරුද්ධයි. ඒ නැවත සිද්ධ වෙන්න බෑ මේ රටේ. අර දින 52කදී අපි දැක්කනේ ඇති වෙලා තිබුණ තත්ත්වය මොකද්ද කියලා. පරණ හොරු ටික ආපහු නැවත ඇවිල්ලා ඒ ස්ථානවල ලැබුම් ගත්තා. ඒකෙන් මේ රටේ මිනිස්සුන්ට විශාල අසහනයක් ඇති වුණා මොකද්ද මේ වෙන්නේ කියලා. ඉතින් ඊළඟ ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ජනාධිපති වුණාමත් ඔය සංසිද්ධියම සිද්ධ වෙනවා නම් මේ සහයෝගය දෙන ශ්‍රී ලංකා නිදහස් පක්ෂය විදිහට අපිට පහු දව් දේ ඉඳලා ඒකට නැගිටින්න වෙනවා. මේක ලාංඡනයේදී ලාංඡනය පිළිබඳ ප්‍රශ්නයක් තියෙනවා ප්‍රධාන වශයෙන් මම මේ මම දැක්ක ඊයේ පොත්පත් සාකච්ඡා කීපෙකම අපේ උදේගම්මන් පිළ මහත්තයත් කියලා තිබුණා මම නෙමෙයි ලාංඡනය ඉල්ලලා ඉන්නේ දැන් ඔබට පේනවා ඇති ලාංඡනය ගැන කතා කරපුවම කොයිතරම් ඒගොල්ලෝ ඒක ඉල්ලලා ඉන්නවද දැඩි විදියට ඉල්ලලා ඉන්නේ ඒගොල්ලෝ අපි නෙමෙයි ඉල්ලලා ඉන්නේ ලාංඡනය මොකද අපි අපිට තියෙන ප්‍රශ්නයක් මොකද අපි බොහොම පැහැදිලිව අවංකව මම මේ කියන්නේ අපිට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මත කීපයක් තියෙනවා සමහර කට්ටියක් කියනවා පොජන පෙරමුණත් එක්ක එකතු වෙන්න එපා කියලා සමහර කට්ටියක් කියනවා පොජන පෙරමුණත් එක්ක එකතු වෙන්න ඕනමයි කියලා සමහර කට්ටිය කියනවා ස්වාධීනව ඉඳලා වෙනම අපේක්ෂකයෙක් ඉදිරිපත් කරමු පක්ෂය අනන්‍යතාවය තියාගන්න කියලා ඉතින් පක්ෂයේ මහලේකම්වරයා විදිහට මම මේ සියලු දෙනාම එක තැනකට ගේන්නයි මේ හදන්නේ ඉතින් අපිට ඒකට කරන්න තියෙන හොඳම කාරණේ තමයි මේ ලාංඡනය සම්බන්ධව යම් එකඟතාවයකට එන එක මම හිතන්නේ ඒක අපිට සියලු දෙනාට හොඳයි මොකද මේ අපි 3-4 දෙනෙක් එකට එකතුලා වැඩක් නැහැ පල්ලෙහා ඉන්න විශාල පිරිසක් චන්දිල්ලපු අපේක්ෂකෝ අපේ රාජසභා මන්ත්‍රීවරු ආසන සංවිධායකවරු මේ සියලු දෙනාම අපි බලා ගන්න ඕනේ. දැන් ඒක තේරිම් බාර නිලධාරිතුමා විසින් එතුමාව පත් කරලා එවලා දිනවා. අපි බලාපොරොත්තු වෙනවා නීතිමය වශයෙන් ක්‍රියාමාර්ග ගන්නවට යන්න. මොකද එතුමා පැහැදිලිව බලත් සභා අවසන් වෙන සතියකට පෙර ආතුව එතුමා ගිහිල්ලා ප්‍රජන පෙරමුණේ සමාජිකත්වයේ ගත්තා. එතුමා කරපු කතා සියල්ල අපි ගාව තියෙනවා. එතුමා සම්පූර්ණයෙන් ප්‍රජන පෙරමුණේ නායකයෙක් විදිහට වැඩ කරන්නේ වාරිය පොලාසනේ ප්‍රජන පෙරමුණේ නායකයා එතුමා. මේ සියලු කාරණා මත අපි බලනවා ශ්‍රී ලංකා නිදහස් පක්ෂය එතුමා තියාගන්න පුළුවන්ද කියලා බලන්න. නැත්නම් එතුමාට විරුද්ධව අපිට අවශ්‍ය කරන පියවර ගන්න වෙයි. ආධාර හා ආයෝජන සමුළු මෙරටදී පවත්වා මුළු දිවයිනම ශීඝ්‍ර සංවර්ධනයකට යොමු කරන බව අමාත්‍ය සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. කිලිනොච්චිය ප්‍රදේශයේ ඉදිකළ උදා ගම්මාන 4ක් ජනතා අයිතියට පත් කරමින් අමාත්‍යවරයා මෙම අදහස් පළ කළා. කිලිනොච්චිය දිස්ත්‍රික්කයේ කණ්ඩාවලේ ප්‍රදේශයේ ඉදිකළ නාකපුරම්, ඔදියනගර සහ කරච්චි ප්‍රදේශයේ ඉදිකළ සෝලී වනම් සහ එල්ලානන් සෝලී යන උදා ගම්මානයි අමාත්‍යවරයා අදින් ජනතා අයිතියට පත් කෙරුණේ. මෙම උදා ගම්මාන නිවාස 51කින් සමන්විතයි. ගම්මාන ඉදිකිරීම සඳහා වැය කළ මුදල රුපියල් ලක්ෂ 370ක්. පානීය ජලය, විදුලිය, ප්‍රවේශ මාර්ග ඇතුළු සියලු යටිතල පහසුකම් වලින් උදා ගම්මානය සමන්විතයි. රාජ්‍ය අමාත්‍ය විජයකලා මහේශ්වරන් මහත්මිය ඇතුළු විශාල පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. උතුරු පළාතෙත් නැගෙනහිර පළාතෙත් ජීවත් වෙන අපේ ආදර පුරවැසියන් මම පණිවිඩයක් දෙන්නට කැමතියි. මේ රටේ ජනතාව ජනතා ශක්තියෙන් මේ සජිත් ප්‍රේමදාසව ඉහළට ගෙන එනකොට උතුරු පළාතත් නැගෙනහිර පළාතත් කේන්ද්‍ර කරගෙන ජාත්‍යන්තර ආධාර සමුළුව ආයෝජන සමුළුව ස්ථාපනය කරලා මෙයිට වැඩිය ශීඝ්‍ර සංවර්ධනයක් උතුරෙත් නැගෙනහිරෙත් පොදු ජනතාවගේ කකුල් දෙක ළඟට මේ සජිත් ප්‍රේමදාස ළඟා කරනවා කියන එක මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. කොච්චර ජාත්‍යන්තර සම්බන්ධකම් තිබුණත් වැඩක් නැහැ. කොච්චර පිටරට නායකයෝ හඳුනාගත්තට වැඩක් නැහැ. කොච්චර පිටරට සවාරි ගියාට වැඩක් නැහැ. මේ රටේ පුද්ගලයෝ හැම පළාතකම ජීවත් වෙන පොදු ජනතාවට ඔය ජාත්‍යන්තර සවාරිවල ප්‍රතිලාභ ලැබෙන්නට ඕන. එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා යාපනය ප්‍රදර්ශනයේ අවසන් දිනය අදයි. ප්‍රදර්ශනයේ නැරඹීමට අද දිනේද විශාල ජනතාවක් එක්ව සිටියා. නව ව්‍යවසායකින් ලක්ෂයක් බේකිරීමේ අරමුණෙන් ක්‍රියාත්මක එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා වැඩසටහන යටතේ එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා යාපනය දිස්ත්‍රික් ප්‍රදර්ශනය සංවිධාන කෙරුණේ. පසුගිය 7 වනදා ආරම්භ වූ එම ප්‍රදර්ශනයේ නැරඹීමට උතුරේ ලක්ෂ 4කට අධික ජනතාවක් එක්ව සිටියා. කාර්මික,
කෘෂිකාර්මික දීවර හා සංචාරක ක්ෂේත්‍රයන්හි නව ව්‍යාපාර ඇරඹීමට අපේක්ෂා කරන පුද්ගලයින්ට මෙහිදී පොලිස් සහන ණය ලබා දීමට පියවර ගැනුණා. එමෙන්ම යාපනයේ දිස්ත්‍රික්කයට ආවේනික කර්මාන්ත නගා සිටුවීමටද පියවර රැසක් ගැනීමටයි මෙහිදී කටයුතු කෙරුණේ. විශේෂ ජංගම සේවා පැවැත්වීම තුළින් ජනතාවට ක්ෂේත්‍ර රැසක් පිළිබඳ අවබෝධයක් ලබා දීමට කටයුතු කෙරුණ අතර ස්වයන් රැකියාවල සිට සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාර දක්වා ණය ලබා ගැනීම පිළිබඳ උපදෙස් හා මඟ පෙන්වීමද සිදු කළේ ක්ෂේත්‍රයේ ඉහළ දැනුමක් ඇති විද්වතුන්ගේ දායකත්වයෙන්. එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා වැඩසටහන යටතේ පෞද්ගලික බස් රථ හිමියන් සඳහා විශේෂ නියෝජනා ක්‍රමයක්ද ක්‍රියාවට නන්වා තිබෙනවා. අලුතෙන් සුඛෝපභෝගී පතුල පහත් බස් රථ මිලදී ගැනීමට සිටි රයිට් ලෙස නම් කර ඇති මෙම නියෝජනා ක්‍රමයේ යටතේ ඉල්ලුම්පත් ඉදිරිපත් කිරීමට ලබා දී තිබූ කාලය ලබන 30 වනදා දක්වා දීර්ඝ කර ඇති බවයි ප්‍රවාහන හා සිවිල් ගුවන් සේවා අමාත්‍යාංශය පවසන්නේ. අයිබෝවන් උතුරේ සංවර්ධනය වෙනුවෙන් ක්‍රියාත්මක කළ එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා ප්‍රදර්ශන මාලාවේ තුන්වැන්න මෙම දින හතර පුරාවටම යාපනය අර්ධද්වීපයේ ක්‍රියාත්මක වුණා. එහි අවසන් දිනේ වන අද දිනේදී රාත්‍රියෙන් මෙම ප්‍රදර්ශනය අවසන් වීමට නියමිතයි. රටේ තිරසාර සංවර්ධනය පසක් කරමින් ක්‍රියාත්මක කළ එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා ප්‍රදර්ශන මාලාවේ නව ව්‍යවසායකින් සොයන ගමන් මගේ උතුරු පුරවරයෙන් උත් ව්‍යවසායකින් විශාල ප්‍රමාණයක් බිහි කිරීමයි මෙහි රජයේ අරමුණ වන්නේ. ඒ අනුව අවසන් දිනේ වුවත් අද දිනේදී අතිවිශාල ජන සංඛ්‍යාවක් අවරශ්මීය පවානතක මෙම ස්ථානයේ සැරිසරන ආකාරය අපට දැක ගන්නට පුළුවන්. මම ITN ප්‍රවෘත්ති වෙනුවෙන් එන්ටර්ප්‍රයිස් ශ්‍රී ලංකා ප්‍රදර්ශන භූමියේ සිට හනන් චතුරංග. සබරගමු මහසමන් දේවාලයේ වාර්ෂික පෙරහැර මංගල්‍යයේ දෙවන රන්දෝලි පෙරහැර අද රාත්‍රියේ වීථි සංචාරය කෙරෙනවා. සමන් දෙවිපුද වරුණ 2019 යන තේමාවෙන් සංවිධානය කරන පෙරහැර මංගල්‍යයේ අවසන් මහ පෙරහැර පැවැත්වෙන්නේ ලබන 13 වනදායි. එහි සියලු තොරතුරු සජීවීව ඔබ වෙත සමීප කිරීමට ITN මාධ්‍යාලය සියලු කටයුතු සූදානම් කර තිබෙනවා. පෙරහැර මංගල්‍ය පිළිබඳ එහි සිට තොරතුරු ගෙනින්නේ නිමේෂ චමත් සංකල්ප. ऐतिहासिक सबरगमु महासमन देवालय 794 වෙනි වාර්ෂික ඇසළ පෙරහැර මංගල්‍ය දෙවන දිනටත් අතිශය සාර්ථකව අදවසේදී වීථි සංචාරය කරනවා. දිවිනේ නන්දසින් සුවිශාල ජන ගංගාවක් මේ පුණ්‍ය භූමියට ඇදෙන්නේ සුමන සමන් දෙවියන්ගේ ආශිර්වාදය තමන්ගේ ජීවිතයට ප්‍රාර්ථනා කරමින් හස්ති රාජයන්ගෙන් එවැගේම සකලවිධ කලාංගයන්ගෙන් සුසදී මේ මනරම් පෙරහැර දැකබලා ගන්නට මහා ජන ගංගාවක් මේ පුණ්‍ය භූමියට එක් රැස් සිටින ආකාරය අපිට දකින්නට පුළුවන්. එළබෙන 13 වනදා මහා පෙරහැරේ අසිරිය සජීව ලෙසින් ඔබට සමීප කිරීමට ස්වාධින රූපවාහිනී මාධ්‍ය ජාලය සියලු කටයුතු මේවන විටත් සූදානම් කර හමාරයි. එවැගේම 14 වෙනිදා දියකැපීමේ මංගල්‍ය වනතුරුම ඒ සියලු තතු බිත්ති ඔබට අපි සමීප කිරීමට සූදානම්. සමන් දෙවියන්ගේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරමින් ජීවිතයේ දුක් ගැහැටවලට සතුටින් මුහුණ දීමට පෙරම් පුරන මහා ජන ගංගාවක් අපිට අද දවසේදීත් දකින්නට හැකියාව තිබෙනවා. ඉතින් සමන් දෙවියන්ගේ අඩවියේ සිට ඒ සියලු තොරතුරු ඔබට සමීප කර දෙමේ බලාපොරොත්තු වෙන් අපි මේ මොහොතේදී සමු ගන්නවා යලිත් වතාවක් ඔබව මුණ ගැසෙන බලාපොරොත්තු වෙන්. ඒ සමගින් ITN ප්‍රධාන ප්‍රවෘත්ති අවසන් වනවා. නැවතත් හමුවෙමු රාත්‍රී 9:00 අපගේ ප්‍රධාන පුවත් විකාශය සමගින්. www.itnnews.lk